පිළිගන්නවා වෙස්සෙල්ලරස් YouTube channel එකෙන් අරන් එන තවත් වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද ඔයාගේ YouTube channel එකට intro එකක් හදාගන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ දන්නවා intro එකක් කියන්නේ අර සාමාන්‍ය අර ඔයාගේ channel එක නිකන් අර pop up කරන්න නිකන් promote කරන්න හදපු පොඩි වීඩියෝ එකක්. අර style එකට වගේ දාන වීඩියෝ එකක් තමයි මේ intro එකක් කියන්නේ. ඉතින් ඔයා මේ වීඩියෝ බලලා ඔයා YouTube channel එකක් කරන කෙනෙක් නම් මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙයි. ඒකින්ද වීඩියෝ එක skip කරන්න නැතුව වීඩියෝ එක ඉවරනකම්ම බලන්න. ඉතින් අද කියලා දෙනවා කොහොමද නිවැරදිව intro එකක් හදාගන්න කියලා ඔයාගේ ඕනම කැටගරි එකට අනුව intro එකක් හදාගන්න පුළුවන් මේ app එකක් හරහා. ඉතින් ඔයාලට computers ඕනේ නැහැ. මම ඕල් දන්නවා මම හැම වීඩියෝ එකක්ම ගන්න මොබයිල් එකේ. මොකද හැමෝගාම වැඩිපුරම තියෙන මොබයිල්ස් හැමෝගාම computers laptops නැහැ. ඒකින්ද ඔයාලට මම අද කියලා දෙනවා කොහොමද මොබයිල් එකේම ඔයාලට ගැලපෙන හොඳම intro හදාගන්න පුළුවන් app එක. මොකද්ද කොහොමද ඔයාගේ intro එක හදාගන්නේ? කිසිම දෙයක් නොතේරෙන කෙනෙක්ට අද වීඩියෝ එකෙන් intro එකක් හදාගන්න කොහොමද කියලා මම අද කියලා දෙනවා. intro එකක් ගැන කිසිම අදහසක් නැති අයට මගේ intro එක බලලා පොඩි අදහසක් ගන්න පුළුවන් මොකද්ද මේ intro එකක් කියන්නේ කියලා. ඉතින් වීඩියෝ එක යන කලින් මගේ channel එක subscribe කරන්න මතක කරන්න එපා. එහා bell icon එකේ all click කරලා ඉදිරියට අපි දාන වැදගත් videos ඔයාලා ළඟටම ගෙන ගන්න. ඉතින් මගේ intro එකත් බලලා අපි යමු වීඩියෝ එකට. intro එක ඉතින් ඔයාලට ඒකෙන් intro කියන්නේ මොකක්ද කියලා පොඩි අදහසක් ගන්න පුළුවන් වෙන්න ඇති. ඉතින් ඔයා දැකලා තියෙනවා YouTube videos බලන කෙනෙක් නම් ගොඩක් YouTube channel වල මේ intros play වෙනවා. ඉතින් අද මම කියලා යන්නේ කොහොමද ඔයාගේ YouTube channel එකට intro එක හදාගන්න කියලා. ඉතින් ඔයාලා මුලින්ම application එකක් download කරගන්න ඕනේ මේකට phone එකට. ඉතින් ඔයාලා වෙන Play Store app එක. ඉතින් Play Store app එක open කරගන්න. ඊළඟ search bar එකේ search කරන්න. ඉතින් උඩින් පේනවා මම search කරලා තියෙනවා මීට කලින් intro make කියලා. ඒක සර්ච් කරාට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ app එකක් එයි. ඉතින් ඔයාලට පේනවා මේක 10 million downloads කරන් ඉන්නවා. ඉතින් intro හදන්නේ සාමාන්‍යයෙන් Instagram වලට දාන්න YouTube එකේ තමයි වැඩිපුරම පාවිච්චි කරන්නේ. පෙලක් අය Facebook වල දානවා මේ intro එක. ඉතින් ඒ වගේ වට 10 million download කරලා තියෙනවා කියන්නේ ගොඩක් හොඳ එකක් වෙන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා මේකේ ratings බැලුවොත් ඔයාලට වෙනවා 5 star තමයි ගොඩක්ම වැඩි. ඔයාලට පේනවා සාමාන්‍ය පෙලක් app වල මේ වගේ ratings වල 1 star එක පොඩ්ඩක් වැඩි වෙනවා. නමුත් මේ app එකේ ඔයාලට පේනවා 5 star එක ගොඩක්ම වැඩි. ඉතින් ඔයාලට මේකේ ratings කියවන්න පුළුවන්. ඉතින් ඔයාලට මේකේ pictures ටිකකුත් තියෙනවා බලා ගන්න. ඔයාලට මේ app එකේ about this කියන app එක මෙන්න මේකට ආවම ඔයාලට පුළුවන් මේ app එක ගැන පොඩි හැඳින්වීමක් වගේ විස්තරයක් බලා ගන්න පුළුවන් මේකෙන්. ඉතින් දැන් කොහොමද මේ intro මේක app එකෙන් intro එකක් හදාගන්න කියලා නෝගේ වීඩියෝ එකට. ඉතින් ඔයාලා මේ intro app එක download කරගන්න මෙගාබයිට් 23ක් විතර. ඊට පස්සේ මෙන්න මේ app එක open කරගන්න. open කරගත්තට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට තමයි පෙන්නන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් කැටගරි අනුව වෙන ඒ කියන්නේ බෙදලා වගේ තියෙනවා. ඔයාලට අවශ්‍ය intro එක ඔයා කැමති එක තෝරලා ඔයාලට පුළුවන් ඒක edit කරන්න. ඉතින් දෙයක් මතක තියාගන්න ඕනේ. මේ intro එක හැමම ඔයාලට දාන්න බෑ මොකද මේ app එක මිලියන 10ක් download කරලා තියෙනවා. ඉතින් ඒගොල්ලොත් මේවා කියන්නේ පෙලක් අය කියන්නේ YouTube ගැන එච්චර අත්දැකීම් නැති අය මේ intro එකේ හැමම වුණත් දාන්න ඉඩ තියෙනවා. එහෙම වුණොත් ඔයත් මේක හැමම දැම්මොත් ඔයාලට copyright වැදිනවා අනිවාර්යයෙන්ම. මොකද හැම වීඩියෝ එක දාලානේ තප්පර ගන්න උනත් දාලා ඔයා. ඒකින්ද ඔයා මතක තියාගන්න intro එක ගත්තට පස්සේ intro එක ඔයාලට පුළුවන් තරම් edit කරන්න. ඉතින් මම ඔයාලට පෙන්නන්න කොහොමද edit කරන්න කියලා. ඒක තමයි මේකේ ප්‍රධාන අරමුණ මේ වීඩියෝ එකේ. ඉතින් මුලින්ම ඔයා තෝරගන්න ඕනේ ඔයාලට අවශ්‍ය intro එක. ඉතින් ඔයාලට පේනවා guns දෙකක් තියෙනවා. මම මේක නිකමට තෝරගන්නම්. ඉතින් ඔයාලට පුළුවන් මේක ඔයාලට පේන 480p මෙගාබයිට් 1.13ක් කියලා නිකාර ඩවුන්ලෝඩ් කරගන්න වගේ තියෙනවා. ඉතින් ඔයා මෙන්න මේක එකපාරක් ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ටික වෙලාවකින් ඒක ඩවුන්ලෝඩ් වෙලා ආල් මෙන්න මේ විදිහට පෙන්නයි. ඉතින් ඔයාලා මේක ප්ලේ කරොත් මෙන්න මේ විදිහට තමයි ප්ලේ වෙන්නේ. ඉතින් ඔයාලට පේනවා your title කියලා එකක් තියෙනවා. ඒ වගේම අර ගන්න එක move වෙන වීඩියෝ එකත් උඩින් ප්ලේ වෙනවා. මේකත් හරිය නිකන් ඔයාලා අර වීඩියෝ එඩිට් කරන app එකක් වගේ තමයි අර logo එක උනත් වෙනසක් නැහැ. ඔයාලා වෙන your title කියලා තියෙනවා. එතන your title එකෙන් intro එක හදන්න බෑනේ. ඉතින් ඔයාලා your title එක උඩ ක්ලික් කරලා ආපහු ඊට පස්සේ මෙන්න මේ විදිහට එනවා. ඒක උඩ ආයි ක්ලික් කරලා ඔයාලට අවශ්‍ය විදිහට මේක එඩිට් කරගන්න පුළුවන්.
ඉතින් මගේ channel එකේ නම SL අරෝෂ. ඉතින් මම SL අරෝෂ කියලා මේකේ ටයිටල් එක දෙන්නම්. හොඳයි ඉතින් මෙන්න මේ විදිහට SL අරෝෂ කියලා දීලා ඔයාලට පුළුවන් එක එක ක්‍රමානුව මේක වෙනස් කරගන්න ඔයාලට පේන එක එක ලස්සන ඒවා තියෙනවා. ඉතින් මම දැනට වීඩියෝ දික් වෙන හින්දා හොඳ ඒවා තෝරන්න යන්නේ නැහැ. මම දැනට සාමාන්‍ය එකක් දාගන්නම්. දැන් ප්ලේ කළාම ඔයාලට පේන මෙන්න මේ විදිහට ඔයාගේ channel එකේ නම තමයි වැටෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ අර circle එක ඇතුළට වෙන්න මේක ස්මෝල් කරන්න. එහෙම නැත්නම් මේක තව ලොකු කරලා අර ඒ රවුමින් එළියට වගේ එන්න හදන්න පුළුවන්. හොඳයි දැන් අපි ඔයාගේ channel එකේ නම ඇඩ් කළා. ඒ වගේම intro එක ටිකක් දුරට සාර්ථකයි. ඊට පස්සේ තමයි මේකට ස්ටිකර්ස් සෙට් කරන්න පුළුවන් ඔයාලට. ඔයාලට වෙනවා ස්ටිකර්ස් කියලා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට එක එක ස්ටිකර්ස් තියෙනවා. ලස්සන ස්ටිකර්ස් තියෙනවා. ඔයාලට ඕන නම් මේක අවශ්‍ය තැනකට ගෙනහිල්ලා කොච්චර වෙලාවක් තියෙන්න ඕනද කියලා තෝරන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා මෙන්න මේ විදිහට අර නම එනකොට අර ලස්සන ස්ටිකරයක් එක තමයි එන්නේ. ඉතින් ඔයාලට පේනවා මෙන්න මේ විදිහට ඔයාලට එඩිට් කරගන්න පුළුවන්. ඔයාලට පුළුවන් තරම් එඩිට් කරන්න බලන්න මේක subscribers ඒවත් තියෙනවා අර subscribe ලකුණ එක්කම ඔයාලට පුළුවන් ඕන තරම් මේවා ඇඩ් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට අවශ්‍ය තැනට ඇඩ් කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි දැන් අපි මේක සාමාන්‍යයෙන් හදලා තියෙන්නේ ඔයාලට පුළුවන් පල්ලෙහා පේනවා pictures, stickers, title, text කියලා ගොඩක් ඒවා තියෙනවා. මම ඔක්කොම try කරන්න යන්නේ නැහැ. මොකද වීඩියෝ එක දික් වෙන හින්දා යම් තාක් දුරට අපි ඔයාගේ intro එක හදාලා ඉවරයි. ඊට subscribe කියන එක දුන්නා, channel එකේ නම දුන්නා, sticker එකක් add කළා. මේක තමයි general method එක. ඉතින් ඔයාලට ඕන නම් පුළුවන් මේක stickers වල ගියාම එන ගොඩක් තියෙනවා stickers. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඉස්සෙල්ලා මගේ ප්ලේ කරපු intro එකත් මම මේකෙන් තමයි හදාගත්තේ. මේක මම ගොඩක් ටිකක් කලින් ඉඳන් තමයි පාවිච්චි කරන්නේ. කිසිම වරදක් නැහැ. මට නම් තාම කිසිම වරදක් පේන්න තිබ්බේ නැහැ. ගොඩක් හොඳ ඇප් එකක්. ඔයාලා යූස් කරලා අනිවාර්යෙන් පල්ලෙහාන් කමෙන්ට් කරන්න. මේක වැදගත් වුණාද කියලා. මොකද මේ වීඩියෝ වලට වැදගත් නැත්නම් මේ වීඩියෝ එක ඇත්ත කිව්වොත් වැඩක් නැහැනේ. ඉතින් අනිවාර්යෙන් වැදගත් වුණා නම් අනිවාර්යෙන් පල්ලෙහාන් කමෙන්ට් කරන්න. හරි ඉතින් අපි අපේ intro එක හදාගෙන ඉවරයි. ඉතින් ඔයාලට කියන්නේ ගොඩක් එඩිටින් කරලා ඔයා intro එක හදාගත්තට පස්සේ අන්තිමට ඔයාලා වෙන උඩ ටික් එකක් තියෙනවා. එන්නේ ලකුණ ක්ලික් කරාට පස්සේ ටිකකින් මේක ඔයාලට වෙන ඩවුන්ලෝඩ් වෙනවා. මේක ඉක්මනට ඩවුන්ලෝඩ් වෙනවා. මොකද තප්පර ගානක intros නේ හැමතැනම තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට වෙනවා මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට දැන් මේක මේ app එකෙන් එළියට එන්න පුළුවන්. හොඳයි ඉතින් ඔයාලට පුළුවන් gallery එකට ගිහිල්ලා videos වල ඔයාලට පේනවා දැන් හදපු intro එක ඔයාලට පුළුවන් එක play කරලා බලන්න. හොඳයි ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයා හදපු intro එක play වෙන්නේ. ඉතින් මම ඊට පස්සේ ඔයාලට පුළුවන් දැන් මේකට music එකක් එපෑ. intro එකක් හදුවා මතක තියාගන්න background music එකක් දාන්න. ඉතින් ඔයාලට පුළුවන් ඔයා video edit කරන app එකෙන් background music එකක් දාගන්න. ඒක එච්චර අමාරු දෙයක් නෙවෙයි. ඉතින් මම හිතනවා අද වීඩියෝ හොඳයි කියලා. මම හිතනවා අද ඔයා හරියට නිවැරදිව intro එකක් හදාගන්න දැනගන්න ඇති කියලා. වීඩියෝ හොඳයි කියලා. ඉතින් මට මේකෙන් කියන්න ඕනුනේ දැන් ඔයාලා මේක YouTube එකේ search කළොත් intro හදන විදිහ කියන්නේ how to make intro කියලා ඔයාලට ඕන තරම් videos ඒවා ඉන්නේ සාමාන්‍යයෙන් computers වල වගේ හදන්න. දැන් ඔය Premiere Pro වගේ ගොඩාක් අර හොඳ effects තියෙන හොඳ app එකක් වගේ වලින් තමයි හැමෝම intro හදන්න කියලා කියන්නේ. ඉතින් ඇත්තම කිව්වොත් හැමෝටම computers නැහැ. ඒකින් තමයි මම මේ හැම එකක්ම ෆෝන් එකෙන් කරන්නේ හැමෝටම තේරෙනවා. එතකොට මොකද හැමෝම ගාව ෆෝන් එකක් තියෙනවනේ මේ වීඩියෝස් බලන කෙනෙක් නම්. ඉතින් ඒකින්ද හැමෝටම පොදුවේ මේ වීඩියෝ එකේ මම දෙයක් ගන්න පුළුවන් වුණා නම් අනිවාර්යෙන් අපේ channel එක subscribe කරන්න අවශ්‍ය කරන්න එපා. එහා පැත්තේ bell icon එකේ all click කරලා ඉදිරියට අපි දාන වැදගත් වීඩියෝස් ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඉතින් ඉදිරියට අපි දාන අප්ඩේට්ස් බලා ගන්න ඔයාලට පුළුවන්. ඉතින් මීට කලිනුත් මම ගොඩක් වැදගත් වීඩියෝස් දාලා තියෙනවා. YouTube එකේ grow වෙන්නේ කොහොමද ගොඩක් ඒවා. ඉතින් ඔයා YouTube එකට අලුත් කෙනෙක් වුණත් පරණ කෙනෙක් වුණත් මම හිතනවා අද වීඩියෝ වල වැදගත් වෙන්න ඇති කියලා. වීඩියෝ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් නොතේරෙන මොකක් හරි තියෙනවා නම් මොකක් හරි app එකේ ප්‍රශ්නයක් ආව පල්ලෙන් කමෙන්ට් කරන්න. මොකද වීඩියෝ එක බලන අනිත් අයටත් ඒක වැදගත් වෙයි. ඉදිරියට මේ වගේ වැදගත් වීඩියෝස් දාන්න අනිවාර්යෙන් පල්ලෙන් තියෙන රතු බඩ බන්න එක subscribe කරන්න. එතකොට මේ හැබැයි තියෙන bell icon එකේ all click කරලා ඔයාලට පුළුවන් ඉදිරියට අපි දාන වැදගත් වීඩියෝස් ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඉතින් තවත් මේ වගේ තාක්ෂණික වීඩියෝස් ගොඩක් ගෙන බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් අද වීඩියෝ එකෙන්
සුබ දවසක්.